ආයිබෝවන් මගේ යාලෝ හැම දෙනාටම එන්න යන්න හීන දිගේ YouTube නාලිකාව ඔස්සේ මා විසින් පවත්වනු ලබන මුදල් ආකර්ෂණය සඳහාම වෙන්නුම් Go Rich in 2024 වැඩමුළුවේ 17 වෙනි දවසට තමයි අපි අද මේ ඇවිල්ලා ඉන්නේ. අද බලමු අපි මොකක් ගැනද අපි කතා කරන්නේ, අද අපි මොන වගේ වෙනසක්ද අපි තුළ ඇති කරගන්න යන්නේ කියලා. දැන් මාත් එක්ක අද නම් ඔයාලා මේ වීඩියෝ එකත් එක්ක නම් මුලින්ම සම්බන්ධ වෙන්නේ. මේ වීඩියෝ එකෙන් පටන් ගන්න එපා. මේකේ අංක 1 ඉඳලා පිළිවෙලට කරගෙන එන්න. මොකද මේක එක දවස් 30ක ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් මේකේ මැදින් සම්බන්ධ වෙලා වැඩක් නැහැ. ඔයාලා ඒක නිසා මේකේ අංක 1 වීඩියෝ එකේ ඉඳන් ඉස්සරහට බලාගෙන එන්න. ඒ වගේම තමා ඔයාලාට විශ්වාකර්ෂණ නීතිය පිළිබඳව තව වැඩි දුරටත් ඉගෙන ගන්න, ඒකේ ක්‍රමවේද, ඒ හැම දෙයක්ම දැනගන්න කැමති නම් මගේ අනිත් නාලිකාව තියෙන Aura of Nature නාලිකාව, ඒකත් මේ description box එකෙන් ඔයාලට link එක ගන්න පුළුවන්. ඒ නාලිකාවත් එක්කත් ඔයාලා සම්බන්ධ වෙන්න කියලා ආදරයෙන් ඉල්ලලා සිටිනවා. දැන් අපි බලමු අද අපි මොකද්ද කතා කරන්න යන මාතෘකාව කියලා. මේ මාතෘකාව හරිම වැදගත් අපේ ජීවිතයට, එදිනෙදා ජීවිතයට, මේ හැම දෙයකටම. මොකද මේ ආකර්ෂණ නීතිය කියන්නේම අපේ මේ ජීවිතය අපි සාමාන්‍ය විදිහට ගත කරනකොට අපිට දේවල් ආකර්ෂණය කරගන්න. කියන්නේ මෙතන ආකර්ෂණය කරගන්නවා කියන්නේ අපිව නිර්මාණය කරලා තියෙන මෙන්න මේ දේවල් වලට. ඇත්තටම හැබැයි නෙගටිව් දේවල් වලට මිනිස්සු ඇතිලා යනවා හරිම ඉක්මනට. ඉතින් මෙන්න මේ යථාර්ථය හරියට තේරුම් ගන්නේ නැතුව එක හැල්මේ දුවන මිනිස්සු කොට්ටාශයක් තමා අද මේ සමාජය තුළ ජීවත් වෙන්නේ. ඉතින් අපි මේ දේවල් හරි විදිහට ඉගෙනගෙන මේ දේවල් අපි පිළිපැද්දොතින් අපිට පුළුවන් එන්නේ සමාජයෙන් ගැලවිලා අපේ ගමන අපිට ඉස්සරහට යන්න. ඉතින් අද මම කතා කරන මාතෘකාව තමයි මේ හැම වෙලාවෙම සතුටින් ඉන්න ඕනේ කියන එක. මේ කාරණාවත් මේ විශ්වාකර්ෂණ නීතියේදී අතිශයින්ම වැදගත් වෙන කාරණාවක්. මම ඔයාලට දැන් මේ පැහැදිලි කරලා දෙන කරුණුත් එක්ක ඔයාලට තේරෙයි මේ කාරණාව මොන විදිහටද විශ්වාකර්ෂණ නීතියත් එක්ක සම්බන්ධ වෙන්නේ කියලා. ඉතින් මගේ පරණ අභ්‍යාසවලදී මම ඔයාලට කියලා දීලා තියෙනවා මේ ඔයාලගේ මේ දවසේ හිතෙන සිතුවිලි ගැන ඔයාලා බලන්න, ඒවා මොන වගේ සිතුවිලිද, අපේ හීනවලට අදාළ ඒවාද, වැඩකට නැති දේවල්ද, මේ දේවල් මම ඔයාලට බලන්න කියලා කිව්වා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති වැඩිපුරම අපේ ගාව තියෙන්නේ වැඩකට නැති සිතුවිලි. ඉතින් මෙන්න මේ සතුටෙන් ඉන්න එක හරිම වැදගත්. කියන්නේ අපි සතුටෙන් ඉන්න අපිට සතුට හිතෙන දේවල් වෙන්න ඒ වගේම තමා අපේ ඉමෝෂන් එක, ඒ කියන්නේ අපිට පහළ වෙන මේ හැඟීම් සතුටු වෙන්න සතුටු හැඟීම් වෙන්න අපේ මේ ශාරීරිකව අපි ප්‍රතික්‍රියා කරන්නේ සතුටු විදිහට. ඉතින් අපි මේක දිගටම පවත්වාගෙන යනකොට අපේ ජීවිතයට ආකර්ෂණය වෙන්නේ සතුටු හිතෙන දේවල්. ඉතින් අපි මේක අනිත් පැත්තට කතා කරොත් අපි දුක් වෙන්න අපේ හැඟීම් දුක් වෙන්න අපේ ශරීරයත් දුක් ආකාරයට තමා ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න. එතකොට ඔන්න අපේ ජීවිතේ හැම කොහෙන් හරි සිද්ධියක් සිද්ධ වුණත් ඒක මොකක් හරි එක්ක අවාසිදායක දෙයක්, එක්ක දුක හිතෙන දෙයක්, Tamanට සතුටෙන් ඉන්න බැරි දෙයක් තමයි ඔන්න සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ සතුට හිතෙන දේවල්, මේ සතුට කියන දේ අපි කියන්නේ අපේ ළඟම තියෙන දෙයක්. මිනිස්සු මේ සතුට කියන දේ හොයාගෙන යන්න උත්සාහ කරනවා. ඉතින් මේ සතුට තියෙන්නේ අපේ ළඟමයි. ඒක අපි හරියටම තෝරගන්න එක තමයි කරන්න ඕනේ. ඉතින් මේ සතුට කියන එක කොහොමද තෝරගන්නේ, මේ සතුට කොහොමද අපි මේ සතුටට ෆෝකස් කරගන්නේ කියන එකට පුංචි කතාවක් මම දැන් ඔයාලට කියන්න. එක්තරා ගම්මානයක මුණුබුරෙකුයි එයාගේ සීයයි ජීවත් වෙනවා. ඉතින් මේ මුණුබුරා මේ සීයගෙන් අහනවා, සීයේ කොහොමද මම සතුටෙන් ජීවත් වෙන්නේ, කොහොමද මට ඕනේ හැම වෙලාවෙම hina වෙලා ජීවත් වෙන්න, සතුටෙන් ජීවත් වෙන්න, මේ සතුට
කොහෙද තියෙන්නේ සතුට කියන දේ කොහොමද මම මගේ ළඟට ගන්න කියලා. පස්සේ මේ සීයා කියනවා හරි පුතේ ඔයාට ඒක කරන්න පුළුවන්. හැබැයි ඔයාට මේකට කොමඩු ගෙඩියක් ඕන වෙනවා. ඒක නිසා ඔයා පොළට ගිහිල්ලා කොමඩු ගෙඩියක් හොඳට පැණි බේරෙන පෙනුමට තියෙන ලොකු කොමඩු ගෙඩියක් ඔයා ඒක පොලෙන් අරගෙන පොලේ ඉඳලා ගෙදරට එනකං ඔයා එක ඔළුව උඩ තියාගෙන බැලන්ස් කරගෙන එන්න. කියන්නේ මේ ඔළුවෙන් මේ කොමඩු ගෙඩිය බිමට වැටෙන්නේ නැති වෙන්න බැලන්ස් කරගෙන කොහොම හරි එතන ඉඳන් මෙතෙන්න එන්න ඕනේ. මම ඔයාට එතකොට සතුට ගැන කියලා දෙන්නම් කියලා. දැන් මේ මුණුබුරාට මේක හරි ප්‍රශ්නයක් සතුට ගැන කියලා දෙන්න ඇයි මේ කොමඩු ගෙඩියක් කියලා. ඒ වුණාට ඉතින් මෙයා මොනවත් ප්‍රශ්න අහන්නේ. මෙයා සීයා කිව්ව විදිහටම අර කොමඩු ගෙඩියක් ඔළුව උඩ තියාගෙන දැන් එනවා. එනකොට දැන් මේ පාර දෙපැත්තේ ඉන්න මිනිස්සු මෙයාට එක එක විහිළු කරනවා. කියන්නේ සතුට හිතෙන විදිහේ දේවල් මෙයාට කියනවා. මෙයාට මූණවල් වලින් එක එක දේවල් කරනවා. මෙයාට එක එක දේවල් කියනවා. සමහරු මෙයාට අපොලසන් දෙනවා. ඉතින් මෙයාට පුදුම සතුටක් දැනෙනවා මේ මුණුබුරාට. ඉතින් මෙයාත් ඒ සතුටෙන්ම මේ මිනිස්සුන්ටත් එයා ප්‍රතිචාර දක්වමින් කොහොම හරි මෙයා ගෙදරට එනවා. ඊට පස්සේ මෙයා සීයාට කියනවා සීයේ මට හරිම වැඩක් තමා උනේ මේක මෙහෙම ගේනකොට මේ මග දිගට මට මේ වගේ දෙයක් වුණා මට හරිම සතුටුයි ඒකට කියලා. ඊට පස්සේ සීයා කියනවා ඔන්න ඕක තමයි පුතේ මට ඔයාට කියලා දෙන්න ඕනේ. සතුට කියන දේ මේ හැම තැනම තියෙනවා. මේ අපි ඒ දේ දිහා බලන කෝණය තමා වෙනස් කරගන්න ඕනේ. දැන් ඒ පුතා ඒ මගදිගට එන කට්ටිය යාට ඒ එක දේවල් කියන එක සතුටෙන් තමා බාරගත්තේ. දැන් ඕක සමහර වෙලාවට අපි වගේ ගියානම් අර මනුස්සයා මට මෙහෙම ඇද කරනවා කියලා අපි යන්නේ ඒ කෝණයෙන් තමා ඕක බලන්න පටන් ගන්න. ඒක නිසා සතුට කියන දේ මේ හැම තැනම තියෙනවා. අපි බලන කෝණය විතරයි වෙනස් කරගන්න ඕනේ වෙන්නේ කියන එක තමයි මේ පුංචි කතාවෙන් මම ඔයාලට තේරුම් කරලා දෙන්න උත්සාහ කරේ. ඉතින් මේ ආකර්ෂණ නීතියේදී ගොඩක්ම කට්ටිය කතා කරන්නේ මේ අපිට එන ඉමෝෂන් ගැන. අපිට පහළ වෙන මේ හැඟීම් emotions and feelings මේ හැඟීම් සහ සිතුවිලි ගැන තමයි හැමෝම කතා කරන්නේ. හැබැයි මෙතන හැමෝටම අමතක වෙලා ගිය දෙයක් තමයි මේකෙදි හරිම වැදගත් වෙනවා අපේ මේ ශාරීරිකවත් අපි හොඳින් සිටීම. මොකද මේ ශරීරය හොඳින් තියෙන්න තමයි අපේ සිතුවිලි වුණත් මේ හරිම සතුටු වෙන්නේ. කියන්නේ ඔයාම හිතන්නකෝ අපි මේ අපිව ලස්සනට දකිනකොට අපිට හොඳ හැඟීමක් ඇති වෙන්න. ඉතින් අපි ලස්සන වෙන්න නම් මොන දේවල්ද කරන්න ඕනේ? අපි හොඳ සමබල ආහාර වේලක් ගන්න ඕනේ. ඉතින් සමබල ආහාර වේලක් කිව්වහම දැන් නම් ලංකාවේ සමබල ආහාර වේලක් ගන්න එකත් ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙනවා. හැබැයි කොහොම හරි මේ අපිට පුළුවන් ආකාරයට අපිට පළතුරක් හොයාගන්න බැරි නෑ. පළතුරු ටිකක් මේ හොඳට වතුර පානය කරන එකෙන් අපිට ලොකු ප්‍රතිලාභ ලබා ගන්න පුළුවන්. ඒ වගේම ව්‍යායාම කරන්න පුළුවන්, භාවනා කරන්න පුළුවන්. මේ දේවල් වලින් අපේ ශරීර සෞඛ්‍ය මනාව පවත්වා ගැනීම, අපේ සිරුර නියමිත බරට පවත්වා ගැනීමත් හරිම වැදගත්. මොකද අනවශ්‍ය විදිහට මහත් වෙන්න ගියාම වෙන්නේ අපිට නිකනුත් හරිම අපහසුයි. මොකද ඒ අත්දැකීම මාත් විඳලා තියෙනවා. මොකද මාත් එක කාලයක් ටිකක් මහත් වෙලා මම අර කොරෝනා හැදිච්ච මුල් කාලෙදී මම ඒ අර ගෙදරටම වෙලා ඉන්න තිබුණ කාලේ මාස 3ක් තිබුණා. ඒ මාස 3 මම මගේ බර ගොඩාක් අඩු කරගත්තා. මං කිලෝ 19කින් වගේ මගේ බර අඩු කරගත්තා. ඉතින් ඊට පස්සේ මට දැනිච්ච සනීපය, ඇඟට දැනෙන සැහැල්ලුව, ඒක මනසටත් එක්ක දැනෙන එක වචනෙන් කියලා නිම කරන්න බෑ. මේ වෙනුවෙන් අපිට පුංචි කැපකිරීමක් විතරයි කරන්න තියෙන්නේ. ඉතින් මේ උසට සැල්ලන බර පවත්වා ගැනීම, අපේ පිරිසිදුව සිටීම, හැම වෙලාවෙම මේ අපිව හොඳ විදිහට පවත්වා ගන්න උත්සාහ කරන එක සහ හොඳ විදිහට පවත්වා ගැනීම අපේ මේ ආකර්ෂණ නීතියේදී හරිම වැදගත් වෙනවා. මොකද අපේ මේ ශරීරය දකිනකොට අපිට සතුටු හැඟීම් පහළ වෙනවා. එතකොට අපිව නිකම්ම මේ පොසිටිව් වයිබ්‍රේෂන් එකට
අපිව ඇදලා අපේ මනස ඇදිලා යන එක නිසා මෙන්න මේ දේවලුත් ඔයාලා මේ තාක්කල් අමතක කරලා හිටියනම් මෙන්න මේ දේවල් ගැන දැන් හොඳ අවධානයක් යොමු කරන්න පටන් ගන්න ඕනේ. ඉතින් අපි අපිට පුළුවන් ආකාරයකට ව්‍යායාම ටිකක් කරලා යෝගවලට ඔයාලට යන්න පුළුවන් නම් යෝග කරලා තව ඔය කුම්ෆු කරාටේ ඔය වගේ ක්‍රීඩා හරහා අපිට මේ හොඳ වයිබ්‍රේෂන් එකක් ලබා ගන්න පුළුවන් කියලා තමයි අද කාලේ වාගෙන තියෙන්නේ. ඉතින් ඔයාලගේ දරුවෝ ඉන්නවා නම් එයාලවත් පුංචි කාලේ ඉඳලම මේ දේවල් වලට යොමු කරන්න. ඒ වගේම තමයි සීනි සහ තෙල් අඩුවෙන් ආහාරයට ගන්න සීනි නම් පුළුවන් නම් නැතිම කරලා දාන්න පුළුවන් නම් ඒක කියලා නිම කරන්න බැරිම ප්‍රතිලාභ තමයි අපිට ලැබෙන්නේ. ඉතින් තෙල් කෑම මේ දේවල් අඩු කරලා තමන්ව හර විදියට තමන්ව මනාව පවත්වාගෙන යන්න නිතරම උත්සාහ කරන්න. මේකින් අපිට අපි නීරෝගීව සිටීම කියන්නේ එතකොට අපිට ලෙඩ අඩු වෙනවා. එතකොට අපි නීරෝගී වෙනවා. හැමතිස්සෙම අපි නීරෝගීව ඉන්න උත්සාහ කරනවා. ඒ දේවල් ඒ කියන්නේ මේ අපි හොඳ දේවල් කරන්න තමයි එතකොට මේ මහන්සි වෙන්නේ. ඉතින් හොඳ දේවල් කරන්න අපි ෆෝකස් කරනකොට අපේ තුල නිර්මාණය වෙන්නේ ඉතාමත් ධනාත්මක පුද්ගලයෙක්. ඉතින් මෙන්න මේ අපි නොහිතන දේවල් දැන් ඔයාලා හිතන්න ඔයාලා මේ හැම වැරැද්දක්ම කර මේ තාක්කල් මැනිෆෙස්ට් කරාට ඔයාලට ප්‍රතිඵල නොලැබී යන්න හේතු දැන් ඔයාලට හොඳට පැහැදිලි වෙනවා ඇති. ඉතින් මේ හැම දෙයක්ම එකට කැටි වෙලා තියෙන දේවල් අපි වෙන් වශයෙන් කතා කරලා මේවා තේරුම් ගන්නකොට තමයි අපිට තේරෙන්නේ මේ හැම දෙයක්ම අපිට හොඳ දේවල් සිද්ධ වෙන්න බලපානවා කියලා. දැන් බලන්න මේ අපේ ඔය දියුණු වෙච්ච මිනිස්සු හොඳ ආහාර වේලක් අනුභව කරනවා. ඒ වගේම තමයි මෙයාලා ව්‍යායාමවල නිරත වෙනවා. මෙයාලගේ අනිවාර්යෙන්ම දවසේ මේ ව්‍යායාම කියන එකට පැය භාගයක් යාලා වෙන් කරලා තියෙනවා. පැය භාගයක් හෝ පැයක් අනිවාර්යෙන්ම මෙයාලා මේ දේ කරනවා. මේ මොකද මේක හරිම වැදගත් මේ මානසික සෞඛ්‍ය සහ ශරීර සෞඛ්‍ය දෙකටම. ඉතින් මේ විදිහට ඔයාලට ඕනේ ඔය ඉන්න තත්වෙන් උඩට යන්න නම් මෙන්න මේ වගේ කැපකිරීම් තමයි අපි කරන්න ඕනේ. මේ වගේ කැපකිරීම් කරලා අපි සූදානම් වෙලා ඒ දේවල් අපේ ළඟට ලබා ගන්න ඕනේ. ඒ දේවල් අපේ ළඟට ආකර්ෂණය කරගන්න ඕනේ. අපි මේ වගේ සුදුස්සෙක් බවට පත්වනකොට අපි ඒ දේවල් අපේ තුළ නිර්මාණය කරනකොට අපිට කිසිම දෙයක පසුපස්සෙන් යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ දේවල් අපිට නිකම්ම ආකර්ෂණය වෙන්න පටන් ගන්නවා. දැන් ඔයාලට තේරෙනවා මොන විදිහටද අපි අපේ සතුට රැක ගන්න ඕනේ, මොන විදිහටද අපි සතුටෙන් ජීවත් වෙන්න ඕනේ. හැමතිස්සෙම හැම දෙයකම සතුටක් තියෙනවා. අපි සතුටට ෆෝකස් කරන්න තමයි ඉගෙන ගන්න ඕනේ. මනා ශරීර සෞඛ්‍යයක් පවත්වා ගන්න ඕනේ. හොඳ ආහාර ගන්න ඕනේ. Tamanට පුළුවන් උපරිමයෙන් හොඳ ආහාරයක් ලබා ගන්න නිතරම උපරිම දවසට අඩුම තරමේ වතුර ලීටර් 3-4ක් අතර මේ පානය කරන්න. මේක අනිවාර්යයෙන්ම බෝතල් වල පුරවලා තියලා හරි මේ දේවල් කරන්න. මේ දේවල් තමයි අපි කරන්න ඕනේ. තමන් වෙනුවෙන් මේ කරගන්න දේවල් කරෝතින් විතරමයි අපිට තව කෙනෙක් වෙනුවෙන් මේ දේවල් කරන්න පුළුවන් වෙන්නේ. අපිව මේ ලෝකෙට එවලා තියෙන්නේ මේ දේවල් කරන්න නැතුව වෙන දේවල් කරන්න නෙවෙයි. ඉතින් මම ඔයාලට අද දෙන අභ්‍යාසය තමයි පටන් ගන්න. මේ ඔයාලගේ දවසේ දිනචර්යාවට කොහෙන් හරි මුලින්ම විනාඩි 15ක් විනාඩි 20ක් විතරවත් අඩුම තරමේ ව්‍යායාම කරන්න, හොඳ ආහාර ගන්න, හොඳින් වතුර පානය කරන්න. මේ දේවල් ඔයාලා මේ විදිහට නොකඩවා කරනකොට තමන්ගේ රූපය ගැන සැලකිලිමත් වෙන්න, තමන්ගේ හිස කේස් මේ දේවල් නිසියාකාරව පවත්වා ගන්න. ඒකට කිසිම වයසක් අදාළ වෙන්නේ නැහැ. තමන්ව මනාව පවත්වා ගන්න වයස අදාළ වෙන්නෙම නැහැ. ඉතින් මේ දේවල් කරනකොට ඔයාලට ටික ඔයාලා තුලම වෙනස් වීම ඇති වෙනකොට, ඔයාලව ලස්සන විදියට දකිනකොට ඔයාලටම මේ දේවල් වලදී තේරෙයි ඔයාලගේම මොනවද මේ තමන්ගේ තුල මේ ඇති වෙන වෙනස්කම් වලට තමන්ට පුදුම ආසාවක් දැනේ.
ඒ ආසාවත් එක්ක ඔයාලගේ මේ මැනිෆෙස්ටේෂන් මේ හැම්ම දෙයක්ම සාර්ථක කරගන්න ඔයාලට කිසිම අමාරුවක් වෙන්නේ නැහැ. ඉතින් අද මේ විදියට අද දින අවසන් වෙනවා. හෙට 18 වෙනි දවස අරගෙන මම ඔයාලා ගාවට මුණ ගැහෙන්න එනකන් හැමදාමත් වගේ ඔයාලට ජයෙන් ජයම ප්‍රාර්ථනා කරනවා. ගිහින් එන්න.